Hello and welcome everyone. අද lesson එක EER diagram ගැන. ඉතින් අපි අද question එකක් discuss කරන ගමන් EER diagram වලට අදාළ theory මතක් කරගෙන අපි බලමු ගොඩක් සාර්ථක විදිහට කොහොමද diagram එකක් build up කරගන්නේ කියලා අපිට හම්බෙන question එක දිහා බලලා. question එකට අනුව මොනවාද එන්න ඕන entities, relationships මොනවාද? එතකොට constraints identify කරගන්නේ කොහොමද? මෙන්න මේ දේවල් ගැන මේ question එක through මම ඔයාලත් එක්ක අද discuss කරනවා. ඉතින් theory part අපි question එක discuss කරද්දිම කතා කරමු. මුලින්ම අපි මම මේ අරගෙන තියෙන ප්‍රශ්නේ හොඳින් කියවලා අපි identify කරගමු මොනවද එන්න ඕන entities, relationships මොනවද, entities වලට අදාළ attributes මොනවද, primary key attributes මොනවද, මේ වගේ ඒවා බලමු. ඉතින් මම රික්වෙස්ට් කරනවා ඔයාලට theory part මතක් කරගෙනම වීඩියෝ ලෙසන් එක බලන්න කියලා. එතකොට ගොඩක් හොඳට ඔයාලට පැහැදිලි වෙයි. මොකද මම theory ගැන කතා කරන්න ලොකු වෙලාවක් ගන්නෙ නැහැ. ප්‍රශ්නේ ඩිස්කස් කරන නිසා. අපි බලමු මේක කියවලා. The members of an online auctioning site are identified by a unique member ID and their names, email address, phone numbers and postal addresses should be maintained. එතකොට මෙතන අපිට තේරෙනවානේ මේ online auctioning site එක මේක තමයි system එක. මේකේ members කියන්නේ මෙතන entity එකක්. එතකොට member කෙනෙක් මෙතන entity එකක් වෙන්න ඕන. අපි ඒක ඇඳගෙනම ඉස්සරහට යමු. එතකොට අපිට ලේසි වෙයි. එතකොට මෙතන අපි entities දාන්නේ rectangular shape එකක් ඇතුලේ. singular noun එකක් විදිහට. member කෙනෙක් ඉන්නවා. එතකොට මෙයාලට තියෙනවා attributes මතක් කරගෙන ඉමු අපි. unique number, member ID. අපි ID කියලා ගමු. එතකොට මෙයා unique නේ. ඒ නිසා අපි primary key attribute එකක් විදිහට ලියනවා. ඊට පස්සේ අර තියෙනවා name එකක්, email address එකක්, phone number එකක්, ඒ වගේම physical address එකක්. ඊට පස්සේ බලමු අපි a member may be a buyer or a seller. හරි, මේ sentence එකෙන් කියන්නේ member කෙනෙක් buyer කෙනෙක් වෙන්නත් පුළුවන්, එහෙම නැත්නම් seller කෙනෙක් වෙන්නත් පුළුවන් කියලා. ඒ කියන්නේ මේ අනිත් පැත්තට හිතුවොත් buyer කෙනෙක් එහෙම නැත්නම් seller කෙනෙක් කියන්නේ member කෙනෙක්ම තමයි මේ site එකේ. එතකොට මේ sentence එකෙන් අපිට identify කරගන්න පුළුවන් දේ තමයි buyer or seller is a member කියන එක. එතකොට මේක අපි is a relationship එකක් ඇතුලේ පෙන්වන්න ඕන. එතකොට සාමාන්‍ය question එකේදී මේ විදිහට අපිට parent class එකක් දීලා ඒකේ child class දීලා තියෙනවා නම් ඒක අනිවාර්යයෙන්ම is a relationship එකක් ඇතුලේ අපි දාන්න ඕන. එතකොට is a relationship එක අඳින්නේ මේ විදිහට. is a relationship එක ඇඳලා ඒකට අදාළ child class දෙක මේ විදිහට අඳින්න ඕන. buyer or seller. is a relationship එක මේ විදිහට ඇඳගෙන අපි බලනවා child classes වලට අදාළ attributes මොනවා හරි තියෙනවද කියලා. එතකොට a buyer has a shipping address. yes, buyer කෙනෙක්ට තියෙනවා shipping address එකක්. ඒ වගේම seller කෙනෙක්ට තියෙනවා
bank account number එකක් වගේම routing number එකක්. බයට තියෙනවා shipping address එකක්. seller කෙනෙක්ට තියෙනවා bank account number එකක්. ඒ වගේම routing number එකක්. මෙතනදී අපිට කතා කරන්න පුළුවන් තව point එකක් තමයි constraint ගැන. මම ඒක මෙතනම ඔයාලට පොඩ්ඩක් explain කරන්නම්. constraints අපිට ಜಾති කිහිපයක්ම තියෙනවා. පළවෙනි එක මම මතක් කරොත් මේ example එකේ තියෙන විදිහට මම කියන්නම්. covering constraint එක ගමුකෝ අපි. covering constraint එකේදී වෙන්නේ sub classes දෙක parent class එක cover කරනවා නම් ඒ කියන්නේ දැන් මෙතන මේ system එකේ විදිහට මේ system එකේ ඉන්න membersලා buyersලා and sellersලා විතරක් නම් අපි මෙතනදී මේ constraint එක හඳුන්වනවා covering constraint එකක් විදිහට. කියන්නේ total එකක් විදිහට. ඒ කියන්නේ buyer and seller covers members. එහෙම නැත්නම් අපි හිතමුකෝ buyerස්ලා සහ sellersලා ඇරෙන්න මේ system එකේ තවත් membersලා ඉන්නවා කියලා. එතකොට මෙතන තියෙන්නේ disjoint constraint එකක්. disjoint කියලා කියන්නේ මේ sub classes දෙක parent class එක cover කරන්නේ නැති අවස්ථාවන් වලට. ඒ වගේම තමයි තව එකක් තියෙනවා overlapping constraint. overlapping එකකදී වෙන්නේ දැන් මේ example එකේ නම් අපිට ඒක ටිකක් cover කරන්න අමාරුයි. අපි හිතමුකෝ මෙතන ඉන්නවා person කෙනෙක්. එතකොට person is a student as well as a faculty member. එතකොට මෙතනදී අපි දන්නවා අපිට identify කරගන්න පුළුවන් student කෙනෙක්ට පුළුවන් faculty member කෙනෙක් වෙන. ඒ කියන්නේ faculty එකක member කෙනෙක් අනිවාර්යයෙන්ම student කෙනෙක් වෙනවානේ. එතකොට ඒ වගේ අවස්ථාවලදී මේ මෙතන තියෙන sub classes දෙක overlap වෙනවා. කියන්නේ student overlaps faculty member. person can either in student class or member class. person කෙනෙක්ට පුළුවන් student class එකෙත් ඉන්න faculty member class එකෙත් ඉන්න. මම හිතනවා ඒක ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. එතකොට අපි කතා කරා overlapping constraint ගැන, overlapping එක ගැන, ඒ වගේම covering and disjoint කියන constraint දෙක ගැන. හරි, අපි මේ question එකේ ඉස්සරහට යමු. ඊළඟට තියෙනවා items are posted by seller. ඔන්න seller කරනවා මෙතන පොඩි වැඩක්. එතකොට මෙතනදී අපි diagram එකේ අඳින්න ඕන seller විසින් item post කරනවා කියලා. post items. ඒ රිලේෂන්ෂිප් එක අපි මෙහෙම ඇඳ ගන්නවා. ඊට පස්සේ බලමු when the seller posts the item a bid may be placed by buyers. seller item එකක් post කරද්දී එතකොට seller post items කියලා රිලේෂන්ෂිප් එක වෙද්දී මොකද වෙන්නේ? බයර්ට පුළුවන්ලු bid එකක් place කරන්න. අපිට පුළුවන් aggregation relationship එකකින් මේ වගේ අවස්ථාවක් ඇඳලා පෙන්නන්න. එතකොට මෙතනදී අපි කරන්න ඕන dash line එකකින් complete process එක මේ විදිහට වෙන් කරලා
අඳින එක. ඒ කියන්නේ seller item එකක් post කරනකොට මේක වෙන්නේ. මේ system එකේ ඉන්න seller item එක post කරද්දී මොකක්ද වෙන්නේ? බයර්ට පුළුවන්ලු bid එකක් place කරන්න. එතකොට අපි ඒක මෙන්න මේ විදිහට EER diagram එකේ පෙන්වන්න ඕන. එතකොට මේ complete system මේ complete relationship එක වෙද්දී මේ relationship එක වෙනවා කියන එක තමයි මේ පෙන්නලා තියෙන්නේ. aggregation relationship එකක් කියලා කියන්නේ එක relationship එකක් මත පවතින තවත් relationship එකකට. එක relationship එකක් මත පවතින තවත් relationship එකකට. ඒතර aggregation relationship එකක් මේ විදිහට තමයි අපි diagram එකක අඳින්නේ. තව example එකක් ඔයාලට මතක් කරොත් හිතන්නකෝ cricket match එකක players ලා play කරනවා. එතකොට අපිට එතන relationship එකක් ගන්න පුළුවන් player perform එහෙම නැත්නම් player play match කියලා. එතකොට ඒ වෙලාවේදී ඒ කියන්නේ when the player perform in a match he can win an award. එතකොට අපිට පුළුවන් අර සම්පූර්ණ ෆන්ක්ෂන් එක සම්පූර්ණ රිලේෂන්ෂිප් එක වෙද්දී ප්ලේයර්ට පුළුවන් award එකක් win කරන්න කියලා රිලේෂන්ෂිප් ඇග්‍රිගේෂන් රිලේෂන්ෂිප් එකක් build up කරන්න. අපි බලමු question එකේ ඉස්සරහට මොනවද තියෙන්නේ කියලා. හරි. bidding price and the time of bid placement is recorded. එතකොට bid එක වෙද්දී price එකයි time එකයි record කරගන්න කියලා තියෙනවා. එතකොට ඒක අපි descriptive attribute විදිහට එතන දාන්න ඕන. price and time. bid එකේ price එකයි time එකයි. ඊට පස්සේ the person with the highest bid price is declared as the winner and the buyer can then buy the item. Items are identified by a unique item number. හරි. මෙතන කියලා තියෙනවා declares as the winner and the buyer can then buy the items. Okay. බයර්ට පුළුවන්ලු items buy කරන්න. Okay. Okay, අපි බලමු. The person with the highest bid price is declared as the winner and the buyer can then buy the items. Items are identified by a unique item number assigned by the system. එතකොට item එකට තියෙනවා unique item number එකක්. කියන්නේ ඒක තමයි මෙයාගේ primary key එක. ඊට පස්සේ අපිට කියලා තියෙනවා items are also described by an item title, an item description, starting bid price and bidding increment. එතකොට මේ ඔක්කොම attributes item කියන entity එකේ attributes වලට අපිට දාන්න පුළුවන්. එතකොට I'm also described by item title. item title එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා description, starting price, මෙන්න මේ දේවල් මෙයාගේ attributes වලට එන්න ඕන. අපි ඊට පස්සේ බලමු
item has a category with a category number. තව relationship එකක්. item එකකට තියෙනවලු category එකක්. item එකකට තියෙනවා category එකක්. A category is identified by the category number and the item number together. ඉතින් මේ question එකේ දීලා තියෙන විදිහට අපිට category එකක් identify කරගන්න පුළුවන් වෙන්නේ category number එක සහ item number කියන දෙකෙන්ම. ඒ කියන්නේ item number එක සහ category number කියන දෙකෙන්ම. ඒ කියන්නේ මෙතන category එකක් තියෙනවා කියන එක මේ relationship එක weak entity relationship එකක් වෙනවා. මොකද item number එක නැතුව category එකක් identify කරගන්න බෑ. නිසා මේක weak relationship එකක්, weak entity relationship එකක් විදිහට identify කරගන්න පුළුවන් අපිට. එතන අපි is a relationship එකක් අරගෙන තියෙනවා. ඊට පස්සේ මෙතන seller කෙනෙක් item එකක් post කරද්දී buyer කෙනෙක්ට bid එකක් ප්ලේස් කරන්න පුළුවන් කියන එක අපි දාලා තියෙන්නේ aggregation relationship එකකින්. ඒ වගේම බයර්ට පුළුවන් item එකක් buy කරන්න. ඒ වගේම item එකකට category එකක් තියෙනවා. මෙතන තව දෙයක් අපි කරන්න ඕන, මෙතන multiplicity එක එහෙම නැත්නම් cardinality එක අපි පෙන්වන්න ඕන හරියට. අපි මේක ආයි මුලින්ම කියවගෙන ගියොත් items are posted by a seller. seller කෙනෙක්ට පුළුවන් items post කරන්න. එතකොට මෙතන items ගොඩක් නේ. එතකොට එක item එකක් place කරන්න පුළුවන් එක seller කෙනෙක්ට විතරයි. මෙතන multiplicity එක අපිට many to many දාන්න පුළුවන්. buyer කෙනෙක්ට පුළුවන් bid ගොඩක් place කරන්න. එතකොට buyer කෙනෙක්ට පුළුවන් ඒ වගේම items ගොඩක් purchase කරන්න. item එකකට buyer කෙනෙක් ඉන්න පුළුවන්. ඒ වගේම තමයි item එකකට category කීපයක් තියෙන පුළුවන්. category එකක් තියෙන පුළුවන් එක item එකයි. ඒක මම මෙතන දානවා. හරි. ඒ වගේම මෙතන මතක් කරන්න ඕන category number එක category කියන entity එකේ partial key එක විදිහට තමයි අපි හඳුන්වන්නේ. category කියන entity එකේ partial key එක විදිහට අපිට category number එක හඳුන්වන්න පුළුවන්. අපි කතා කරපු question එකට අනුව මේක තමයි අපේ EER diagram එක, complete EER diagram එක. ඔයාලට මේක ගැන ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න පුළුවන්. ඒ වගේම වගේ මොන හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඒකත් අමතක නොකර comment කරගෙන යන්න කියලා මම මතක් කරනවා. අපි අදට lesson එක මෙතනින් ඉවර කරනවා.